දෙයක් අහනකොට ඒක එහෙම නෙවෙයිද? අනේ විදිහට අපි උදාහරණයක් විදිහට කියමුස ඇය අම්මා කෙනෙක් නොවේද? කොහොමද මේ ප්‍රශ්නේ අපි ඉංග්‍රීසි වලින් අහන්නේ? Good morning Sandamali. Right. දැන් ඔබට තේරෙනවද එතකොට? She is a mother. Is she a mother? She isn't a mother. She is not a mother. ඒ ටිකනේ අපි පහුගිය දවස්වල කළේ. හරි. දැන් අද ඔබට දැනගන්න ඕනේ අම්මා කෙනෙක් නොවේද කියලා. එහෙමනේ? හරි. එහෙමනම් අපි මෙන්න මෙහෙමයි දලා. අර isn't එක හරි aren't එක හරි මුලට භාවිතා කරලා අපි දේශේ හදන්න පුළුවන්. කොහොමද? Isn't she a mother? Isn't she a mother? ඒ අම්මා කෙනෙක් නොවේද? ඔහු දොස්තර කෙනෙක් නොවේද? Isn't he a doctor? Isn't he a doctor? ඔහු ශිෂ්‍යයෙක් නොවේද? Isn't he a student? Isn't he a student? Isn't he a student? Isn't he a student? ඔවුන් ගොවියෝ නොවේද? Aren't A-R-E-N-T short. Aren't they farmers? Aren't they farmers? Okay. Then නොවේද කියලා normal විදියට අහුවට දැන් අපිට දැනගන්න ඕනේ ඊළඟට ඔබ කඩලා ඒ කියන්නේ is not එක පොඩක් හැමෝම කරලා වාක්‍ය හදන්න ඕනේ. කොහොමද ඒක වෙන්නේ? ඒ අම්මා කෙනෙක් නොවේ මද ඔබට හරියට ඒක දැනගන්න ඕනේ. ඒතර ඔබ දන්නවා මේක අම්මා කෙනෙක් නොවේ කියලා 150ක් විතර දන්නවා. නමුත් ඔබ මේක තවත් තහවුරු කරගන්න ඕනේ නිසා කියන අම්මා කෙනෙක් නොවේ. ඒතර මම කලින් කිව්වේ අම්මා කෙනෙක් කියලා. ඒතර අම්මා කෙනෙක් නොවේද? හරි. ඒතර කියන්නේ කොහොමද? Is she not a mother? Is she not a mother? අම්මා කෙනෙක් නොවේද එතකොට? Is she not a mother? Isn't she a mother? ඒක තේරුම නෙමෙයි එතන වෙන්නේ. ඔබට තහවුරු වෙලා තියෙනවා ඒ අම්මා කෙනෙක් කියලා කලින්. නමුත් දැන් ඒක දන්නේ නැහැ කියලා දන්නවා. ඒ නිසා අහනවා ඇය අම්මා කෙනෙක් නොවේද? Is she not a mother? ඔහු දොස්තර කෙනෙක් නොවේද? කොහොමද? Is he not a doctor? Is he not a doctor? ඔවුන් ත්‍රස්තවාදී නොවේද? Terrorist. Are they not terrorists? Are they not terrorists? ඔවුන් අරගලකාරයෝ නොවේද? Are they not protesters? Are they not protesters? Are they not protesters? ඔන්න ඔය විදිහට ඔබ are they not, is he not, is she not, නැත්නම් is it not භාවිතා කිරීමේදී ඔබ දන්නවා ඒක තහවුරු වශයෙන්ම ඒක දැනගෙන කලින් දැනගෙන හිටියේ එහෙමයි කියලා නමුත් ඒක අර පුදුමයෙන් වාගේ අහනවා is she not a mother? හරි ඒ විදිහට දැන් අපි තව එක වාක්‍යයක් කියමු ඒක පන්සලක් නොවේමද? ඒ කියන්නේ ඒක මම කලින් හිතන්නේ පන්සලක් කියලා. ඒක පන්සලක් නොවේ. Is it not a temple? Is it not a temple? Is it not a temple? අන්න ඔය විදිහට හැම වාක්‍යයකටම is it not කියලා දාපුවම ඒක හරි. හොඳයි ඒක බොහොම සංවේදී විදිහට ටිකක් යමුවෙන් ප්‍රකාශ කරනවා. තේරුණාද? අන්න ඒ විදිහට ප්‍රකාශ කරනවා.